ප්‍රීමියර් වලින් ලැග් වෙන්නේ නැතුව එඩිට් කරන්න ටිප්ස් 5ක්. අයිබෝන් කියලා පිළිගන්න අපේ බ්‍රෑන්ඩ් නිව් එපිසෝඩ් එකකට. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ කොහොමද low specifications තියෙන PC එකක එහෙම නැත්නම් laptop එකකින් ප්‍රීමියර් වලින් ලැග් වෙන්නේ නැතුව එඩිට් කරන්න කියන එක ගැන. ඉතින් ඔයා මේ වෙද්දි ප්‍රීමියර් ප්‍රෝ වලින් එඩිට් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එඩිට් කරන විදිය ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ බිගිනර් කෙනෙක්ට එන ප්‍රධාන ගැටලුවක් තමයි high end PC එකක් එහෙම නැත්නම් laptop එකක් නැති වෙන එකකින් හින්දා ඔයාගේ editing workflow එක බොහොම ලැගී වෙන එක. විශේෂයෙන්ම Nvidia AMD වගේ external GPU acceleration එකක් නැතුව වීඩියෝ එඩිට් කරද්දී ඔයාලගේ workflow එක ගොඩක් ලැගී වෙන්න පුළුවන්. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරන tips use කරලා ඔයාලට පුළුවන් වෙයි low specs තියෙන laptop එකක PC එකක උනත් smoothly editing workflow එකක් හදාගන්න. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලම අපි යමු අපේ වීඩියෝ එකට. Tip number 1 proxy files use කරමු. Proxy files කියන්නේ 4K 6K වගේ ගොඩක් high resolutions වීඩියෝ එඩිට් කරද්දී ඒ වීඩියෝ එක එඩිට් කරන්න පහසු වෙන්න අපි ක්‍රියේට් කරගන්න low resolution dummy එකකට. උදාහරණයක් විදිහට ඔයා shoot කරන වීඩියෝ එකක් 4K resolution එකකින්. ඔයාට 4K එඩිට් කරන්න තරම් powerful laptop එකක් PC එකක් නැත්නම් ඔයාට පුළුවන් proxy file එකක්. එහෙම නැත්නම් ඔයාගේ 4K footage එකේ 720 1080p වගේ ටිකක් low resolution dummy එකක් create කරලා ඒ dummy එක Premiere Pro වලින් edit කරලා final export එකේදී ආයෙමත් පාරක් 4K වලින් out කරගන්න. ඉතින් මේ proxy files use කරලා ඔයාලට පුළුවන් ගොඩක් high resolution video clip බොහොම ලේසියෙන් smoothly edit කරගන්න. ඉතින් අපි බලමු software එකට ගිහිල්ලා කොහොමද ඒක බොහොම ලේසියෙන් කරගන්නේ කියලා. ඉතින් මම මෙතනදී 4K files තුනක් use කරලා තියෙනවා කොහොමද proxy file එකක් හදාගන්නේ කියන එක ගැන ඔයාලට කියලා දෙන්න. ඉතින් මම මේ videos තුන මේ විදිහට highlight කරගෙන timeline එකට import කරගන්නවා. ඉතින් timeline එකට import කරගත්තට පස්සේ මේ විදිහට මේ playhead එක මෙහෙම ඔයාලා play කරගෙන ඉස්සරහට ගෙනියද්දි ඔයාලට පේනවා ඇති මේක ගොඩක් laggy විදිහට තමයි play වෙන්නේ. අපිට ස්මූත් විදිහට අපේ ප්‍රිවියු එක රියල් ටයිම් බලා ගන්න ගොඩක් අමාරුයි. මොකද මේවා 4K high resolution වීඩියෝ ක්ලිප් හින්දා. ඉතින් මෙතනදී තමයි අපිට proxy file කියන දේ ගොඩක් වැදගත් වෙන්නේ. මේකෙම duplicate low resolution version එකක් create කරලා අපිට පුළුවන් බොහොම lazy smoothly අපේ timeline එක හදාගන්න. ඉතින් මේ proxy file generate කරන්න ඔයාලට අත්‍යවශ්‍ය වෙන තව එක software එකක් තියෙනවා. ඒ තමයි Adobe Media Encoder එක. ඒවගේම ඔයාලා යස් කරන Premiere Pro version එකට ගැලපෙන Adobe Media Encoder එකක් අනිවාර්යෙන් ඔයාලගේ PC එකේ install කරලා තියෙන්න ඕනි proxy file generate කරන්න. උදාහරණයක් විදිහට කිව්වොත් ඔයාලා වැඩ කරන්නේ Adobe Premiere 2021 version එකෙන් නම් Adobe Media Encoder එක 2021 version එකම ඔයාලගේ PC එකට install කරලා තියාගන්න. ඉතින් මේ proxy file generate කරන එක බොහොම ලේසි වැඩක්. අපි ඉස්සෙල්ලම අපිට අවශ්‍ය clip තුන මේ විදිහට control key එක ඔබාගෙන සිලෙක්ට් කරගමු අපේ ප්‍රොජෙක්ට් පැනල් එකෙන්. ඊට පස්සේ මම එක වීඩියෝ ක්ලිප් එකක් උඩ රයිට් ක්ලික් කරනවා. රයිට් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන proxy කියලා ඔප්ෂන් එකක් හම්බ වෙනවා. ඉතින් මේ proxy කියන ඔප්ෂන් එකෙන් මෙන්න මෙතන තියෙන create proxy කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරාම ඔයාලට create proxy window එක හම්බ වෙනවා. ඉතින් මෙතනදී මම use කරන format එක තමයි quick time. ඒ වගේම preset එකක් මම use කරනවා. Cineform low resolution proxy කියන preset එක. ඒ වගේම අපේ proxy file generate වෙන්න ඕනි destination එක මම next to original media proxy file කියන option එක අනිවාර්යෙන් තියාගන්නවා. ඊට පස්සේ මම මේ window එක okay කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති Adobe Media Encoder එක මේ විදිහට load වෙන්න පටන් ගන්නවා.
ඉතින් මේ විදිහට Adobe Media Encoder එකෙන් ඔයාලගේ වීඩියෝ ටික රෙන්ඩර් වෙලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් Adobe Media Encoder එක මේ විදිහට ක්ලෝස් කරලා අපේ editing workflow එක පටන් ගන්න. ඉතින් මම ආයෙත් පාරක් මේ විදිහට මගේ වීඩියෝ ක්ලිප් තුන මගේ ටයිම්ලයින් එකට ඉම්පෝර්ට් කරගන්නවා. හැබැයි මම ප්ලේ කරද්දි කිසිම වෙනසක් මට පේන්නේ නැහැ. තාමත් මේ වීඩියෝ ක්ලිප් ලැග් වෙනවා. ඉතින් අපිට පුළුවන් අපි ජෙනරේට් කරගත්තු proxy file සහ original එක අතර මාරු වෙන්න toggle proxy කියන බටන් එක උඩ ක්ලික් කරලා. ඉතින් මෙන්න මෙතන program monitor එකේ ඔයාලට toggle proxy කියන බටන් එක හම්බ වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන plus sign එක උඩ ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන toggle proxies කියන බටන් එක drag කරගෙන ඇවිල්ලා මේ විදිහට drop කරගන්න. ඊට පස්සේ එන්න මේ බටන් එක ඕකේ කරාට පස්සේ අපිට පුළුවන් toggle proxy කියන බටන් එක බලා ගන්න. ඉතින් ඔයාලට පේනවා මම එකපාරක් toggle proxy කියන බටන් එක මේ විදිහට enable කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බොහොම speed smooth playback එකක් බලා ගන්න පුළුවන් real time play වෙන විදිහේ. මම ආයෙත් පාරක් මේ toggle proxy කියන එක off කරගත්තොත් කලින් වගේම ටිකක් laggy විදිහට තමයි අපේ video playback එක අපිට බලා ගන්න වෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි Adobe Media Encoder එක සහ Premiere Pro link කරලා proxy file create කරලා ඔයාලගේ workflow එක බොහොම smooth කරගන්නේ. මෙතනදී ඔයාලට තියෙන වාසිය තමයි low resolution එකෙන් වීඩියෝ එක edit කරාට export කරද්දී ඔයාලට 4K 6K ඕනෙම quality එකකට export කරගන්න පුළුවන් වෙන එක. Tip number 2 playback quality එක අඩු කරමු. ඉතින් අපේ second tip එක playback quality එක අඩු කරලා අපිට පුළුවන් smooth playback එකක් හදාගන්න. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් program monitor එකේ මෙන්න මෙතන තියෙන select playback resolution කියන බටන් එක උඩ මේ විදිහට ක්ලික් කරලා මේ drop down එක ක්ලික් කරලා මේ විදිහට ඔයාලට ඔයාලගේ playback quality එක reduce කරගන්න නැත්නම් අඩු කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් half quality, quarter quality ඒ වගේ මීටත් වඩා අඩු quality වලට හදාගෙන ඔයාලගේ workflow එක නැත්නම් ඔයාලගේ editing එක smooth කරගන්න. ඉතින් මම මේක ඔයාලට ගොඩක් පැහැදිලි වෙන විදිහට මගේ වීඩියෝ එක 200% zoom කරගන්නම් program monitor එකේ. ඉතින් මේක මේ විදිහට play කරද්දී පුංචි lag එකක් මෙතනදී ඔයාලට පේනවා ඇති. හැබැයි මම මෙන්න මෙතන full කියන එක quarter වලට change කරද්දී play කරනකොට ඔයාලට පේනවා ඇති playback quality එක drop වුණා, ටිකක් pixelate ගතියක් තියෙනවා. නමුත් smoothly බොහොම හොඳින් play වෙනවා. අපි මේක තව ටිකක් අඩු කරගමු. මේ විදිහට අඩු කරලා play කරද්දී ඊටත් වඩා playback quality එක අඩු වෙනවා. හැබැයි ගොඩක් smooth විදිහට අපිට බලා ගන්න පුළුවන්. අපි ආපහු පාරක් අපේ program monitor එක මේ විදිහට fit කරගමු. ඉතින් මම මගේ playback quality එක half වලට හදාගෙන මගේ වීඩියෝ එක play කරගන්නවා. ඔයාලට පේන ඇති කොහොම smooth විදිහට අපේ වීඩියෝ එක අපිට බලා ගන්න පුළුවන්. Tip number 3 pre-rendering. ඉතින් pre-rendering කියන්නේ අපේ final render එකට කලින් අපේ වීඩියෝ එකේ ටිකක් heavy effect add කරපු real time play කරගන්න අමාරු කොටසක් කලින් render කරලා අපිට ලේසියෙන් බලා ගන්න පුළුවන් විදිහට හදාගන්න එක. ඉතින් අපි මේ වීඩියෝ එකට essential graphic එකක් add කරලා බලමු කොහොමද අපේ වීඩියෝ එක play වෙන්නේ කියලා. ඉතින් මම මෙතන essential graphic වලට ගිහිල්ලා මෙතනින් මෙන්න මෙතන තියෙන lower third එකක් තෝරලා දෙනවා. මේක drag කරගෙන ඇවිල්ලා මම මේ වීඩියෝ එක උඩට drop කරනවා. මම මෙතන උඩට මගේ playhead එක මේ විදිහට ගේන්න. ඉතින් මම මගේ lower third එකේ scale එක සහ position එක ටිකක් හදා ගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට තමයි මට මගේ graphic එක තියෙන්න ඕනි. අපි බලමු මේක play කරලා කොයි විදිහටද අපිට play වෙන්නේ කියලා.
ඉතින් ඔයාලට පේන්නේ නැති අපි essential graphic එක ඇඩ් කරගත්ත කොටස ගොඩක් ලැගී විදිහට තමයි අපිට ප්ලේ වෙන්නේ. ඉතින් අපි බලමු ප්‍රී රෙන්ඩරින් යූස් කළා කොහොමද බොහොම ස්මූත් විදිහට ඒ graphic කොටස හදාගන්නේ කියලා. ඉතින් මෙතනදි මම මගේ ඉෆෙක්ට් එක පටන් ගන්න ෆ්‍රේම් කිහිපයකට කලින් මගේ ප්ලේ හෙඩ් එක ප්ලේස් කරලා මගේ ඉන් පොයින්ට් එක මාර්ක් කරලා දෙනවා කීබෝඩ් එකේ I අකුර ප්‍රෙස් කරලා. ඊට පස්සේ ඉෆෙක්ට් එක ඉවර වෙලා ෆ්‍රේම්ස් කිහිපයක් පාස් වුණාට පස්සේ කීබෝඩ් එකේ O ප්‍රෙස් කරලා අවුට් පොයින්ට් එක මාර්ක් කරලා දෙනවා. ඊට පස්සේ මම යන්නේ මගේ සීක්වෙන්ස් මෙනු එකට. සීක්වෙන්ස් මෙනු එකට ගිහිල්ලා render into out කියන ඔප්ෂන් එක මම මෙතනින් තෝරලා දෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක රෙන්ඩරින් වෙනවා. ඉතින් ඒ විදිහට ප්‍රී රෙන්ඩරින් කරගත්තට පස්සේ අපි දාගත්ත ග්‍රැෆික් එක බොහොම ස්මූත් විදිහට ප්ලේ වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ටිප් නම්බර් 4 ඉෆෙක්ට් මියුට් කරමු. ඉතින් මේ වගේ වීඩියෝ ක්ලිප් එකකට අපි ඉෆෙක්ට් එකක් ඇඩ් කරගත්තොත් අපේ ප්ලේබැක් එක ගොඩක් ස්ලෝ වෙන්න පුළුවන්. අපි බලමු අපේ ප්ලේබැක් එක ස්මූත් කරගන්න කොහොමද කියලා ඉෆෙක්ට් එක ඔන් ඔෆ් කරලා. මගේ වීඩියෝ ක්ලිප් එකට ඉෆෙක්ට් එකක් ඇඩ් කරගන්නවා මේ විදිහට බ්ලර් කියලා සර්ච් කරලා මගේ ඉෆෙක්ට් පැනල් එකේ ඉෆෙක්ට් පැනල් එකේ බ්ලර් කියලා සර්ච් කරලා මම මෙතන තියෙන ගාෂියන් බ්ලර් කියන ඉෆෙක්ට් එක මගේ වීඩියෝ ක්ලිප් එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඉෆෙක්ට් කන්ට්‍රෝල් වලින් බ්ලරිනස් එක මේ විදිහට ටිකක් වැඩි කරගන්නවා. දැන් මම මෙතන මගේ වීඩියෝ එකට ඉෆෙක්ට් එකක් ඇඩ් කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට ඉෆෙක්ට් එකක් ඇඩ් කරගත්තට පස්සේ ඔයාලගේ වීඩියෝ එක ලැගී වෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එකේ ඉෆෙක්ට් එක ඕෆ් කරලා ඔයාලගේ ප්ලේබැක් එක ස්මූත් කරලා ඔයාලගේ එඩිටින් ටික ඉස්සරහට කරගෙන යන්න. ඉතින් මේ වැඩේ බොහොම ලේසියෙන් කරන්න ඔයාලට බටන් එකක් දීලා තියෙනවා ප්‍රෝග්‍රෑම් මොනිටර් එකට. මෙන්න මෙතන තියෙන ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් global effect mute කියන බටන් එක enable කරගන්න. මේක drag කරගෙන ඇවිල්ලා අපි මෙන්න මෙතනට drop කරගමු. ඊට පස්සේ මේක okay කරගමු. ඉතින් මේ global effect mute කියන බටන් එකෙන් ඔයාලට පුළුවන් මොකක් හරි වීඩියෝ ක්ලිප් එකකට ඇඩ් කරලා තියෙන ඉෆෙක්ට් එකක් temporarily mute කරගන්න. මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලගේ ඉෆෙක්ට් එක mute කරගත්තට පස්සේ ඔයාලට මේ වීඩියෝ ක්ලිප් එකට මොකක් හරි වෙනසක් කරන්න අවශ්‍ය නම් ඒකේ playback එක බොහොම smoothly බලා ගන්න පුළුවන්. edit එක කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් අහපුව පාරක් ඉෆෙක්ට් එක enable කරගන්න. tip number 5 adjustment layers use කරමු. ඉතින් ඇඩ්ජස්ට්මන්ට් ලේයර්ස් ගොඩක් වෙලාවට වැදගත් වෙනවා වීඩියෝ කලර් ග්‍රේඩින් කරද්දී ඔයාලට කලර් ග්‍රේඩ් එක සෙපරේට් වෙනම ලේයර් එකකට දාගන්න පුළුවන් නම් ඔයාලගේ ප්ලේබැක් එක ස්මූත් කරගන්න පුළුවන්. ඔයාලගේ ප්ලේබැක් එක ලැගී වෙන වෙලාවක ඔයාලට පුළුවන් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ඕෆ් කරලා ඔයාලගේ ප්ලේබැක් එක ස්මූත් කරගන්න. ඉතින් මම මෙතන ප්‍රොජෙක්ට් පැනල් එකේ new icon කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරලා ඇඩ්ජස්ට්මන්ට් ලේයර් කියන ඔප්ෂන් එකෙන් ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් ක්‍රියේට් කරගන්නවා. ඊට පස්සේ මම මේක ඩ්‍රැග් කරගෙන මගේ වීඩියෝ ක්ලිප් එකේ උඩ ට්‍රැක් එකට දාගෙන මේක ඩියුරේෂන් එක මගේ වීඩියෝ ක්ලිප් එක වැහෙන විදිහට මම හදාගන්නවා. ඊට පස්සේ අපි ගමු ලුමෙට්‍රික් කලර් පැනල් එක. ලුමෙට්‍රික් කලර් පැනල් එක අරගෙන මම මෙතනට ලුක් එකක් ඇඩ් කරගන්නම් මෙන්න මේ විදිහට. මේකේ බේසික් කරෙක්ෂන් කිහිපයක් අපි කරගමු. මෙතනදී මේ හැම කලර් ග්‍රේඩ් එකක්ම කලර් කරෙක්ෂන් එකක්ම මම කරන්නේ මගේ ඔරිජිනල් ක්ලිප් එකට නෙමෙයි මගේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකට.
ඉතින් මේ විදිහට අපි කලර් ග්‍රේඩ් එකක් කරගත්තට පස්සේ ඔයාලට වීඩියෝ ෆුටේජ් එක ලැග් වෙවි නම් ප්ලේ වෙන්නේ ඔයාලට පුළුවන් ඔයාලගේ එඩිට් එක ඉස්සරහට කරගෙන යන්න ලේසි වෙන්න මේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ඕෆ් කරලා ඔයාලගේ කලර් ග්‍රේඩ් එක අයින් කරගෙන වීඩියෝ ක්ලිප් එකේ එඩිටින් එක දිගටම කරගෙන යන්න. ඊට පස්සේ ආයමත් පාරක් ඔයාලට අවශ්‍ය වුණාට පස්සේ මේ වීඩියෝ එකේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එක ඔන් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ කලර් ග්‍රේඩ් එක හපව පාරක් enable කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම notification bell එකත් on කරගන්න. අපේ update ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න ඕනේ. ඒ වගේම low spec තියෙන laptop එකකින් PC එකකින් ඔයාලා වීඩියෝ edit කරද්දී මීට අමතරව ඔයාලා මොන හරි tips use කරනවා නම් ඒ ගැන පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. අපිව social media වල follow කරන්නත් අනිවාර්යෙන් මතක තියාගන්න. මේ වගේම අලුත් දෙයකින් අපි ආයෙත් හම්බෙමු. පාඩු සුබ දවසක්.